කට්ටියට ඔන්න ඉතින් කොහමද ඔන්න ඉතින් කාලෙකින් වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙනවා. මෙච්චර දවස් ෂෝට් වීඩියෝ දාලා අම්මට එපා වුණා. අද ඉතින් අරන් ඇවිල්ලා තියෙන ස්පයිඩර් ෆියුසර් ගේම් එක. මම මේකේ ලින්ක් එක කමෙන්ට් බොක්ස් එකේ හරි ඩිස්ක්‍රිප්ෂන් එකේ හරි දාලා තියන්නම්. මේක ගේම් එක කොහමද ස්පයිඩර් ෆියුසර් ගහපු ගමන් එනවා. ඉතින් මේක හොඳ ආතල් ගේම් එක. රියලිස්ටික් ගතිය තියෙනවා, අවුලක් නෑ. ඇත්ත ගේම් එක අර ස්පයිඩර් අර නිකන් PC වලට අර ප්ලේ මට කෙළිය නේද? මේ ස්පයිඩර් නිකන් තියෙනව නේද? රියල් ගේම් එකක් අර මේ PC වලට වගේ ප්ලේ කරන්න පුළුවන්. ඒක බැරි අයට මොබයිල් වගේ අයට තමයි මේක ඉතින් හොඳ අත්දැකීමක් ගන්න පුළුවන් හොඳ ගේම් එක. ගහන්න බැරි අයට එන්න සුපිරි. හොඳට හදලා තියෙනවා ඉතින් මොනවා නැතත්. හදපු එකාට පින් සිද්ධ වෙන්න ඕනේ. හරි ඉතින් බලමු කාටද ගහන්නද යන්න තියෙන කාර් එකක් මේව කරන්න. මේකේ මිෂන් එහෙම තියෙනවා, කට්ටියකට ගහන්නත් තියෙනවා, නැත්නම් මෙන්න මේ වගේ කාර් එකක් මේව කරන්න තියෙනවනේ අතක් ආවා. දැන් ඉතින් මේක ඔබාගෙන ඔබන්න තියෙන්නේ දාගෙන දාගෙන ඔබාගෙන ඉන්න එපානේ අර ඔබන්න එච්චර. ඔබන්න කියන්නේ අර දාගෙන ඔබන්න. අන්න එහෙම. මේ 60ක් හමුණා මදි හොඳේ. මේක ඉතින් අපිට ස්ටෝරි මෝඩ් එක ෆ්‍රී මෝඩ් එක දෙකක් තියෙනවා. ඉතින් මම මේ ප්ලේ කරන්නේ ස්ටෝරි මෝඩ් එක. මං ඒක දැන් ඉවර කරලා ඉවරයි. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන මේ යම් කිසි දෙයක් තියෙනවා. ෆෝන් එකක් තියෙනවා. ඉතින් මේ වගේ ෆෝන් එකක් මේව කරන්න පුළුවන්. මෙතන තියෙන මේවට තාම අපිට බෑ, මේවා තාම අපිට ඇවිල්ලා නෑ. ගේම් එක ඉස්සරහට අප්ඩේට් වෙයි, ඊට පස්සේ තමයි ප්ලේ කරන්න පුළුවන්. දැන්ට අපිට මේ මෙතන තියෙන ස්කිල් කියන එක විතරයි මේ වෙලා තියෙන්නේ. දැන් ඉතින් මම මේක දැන්ට ගොඩක් අප්ඩේට් කරලා තියෙනවා, සල්ලි තියෙනවා. හරි. එච්චරයි ඉතින් තියෙන්නේ. තව මේ අපිට මයින්ක්‍රාෆ්ට් එක වගේ කමාන්ඩ් දාන්නත් පුළුවන්. සුපිරි නේ. දැන් තියෙන්නේ මේක නම් මං දන්නේ නෑ නේ අර අනේ මං දා වැස්සකට පෙර නිමිත්තක් වගේ සීන් එකක් තියෙන එක. මේ තියෙන්නේ වින්ටර් ඒ ළඟදී අප්ඩේට් එකක් ආන්නේ ඒකට අප කොහොමද කෙලින්ම සීතලේ අම්බෝ ගැහෙන. ඉතින් මේ මෙන්න මෙතන උඩ ටච් කරලා මෙන්න මෙතන ඕන තැනක ටච් කරලා අපිට පුළුවන් ඒවා වෙනස් කරගන්න මයින්ක්‍රාෆ්ට් එකේ කමාන්ඩ් වගේ වෙනස් කරන්න පුළුවන් ඉතින්. මම මේක ස්ටෝරි මෝඩ් එකෙන් ප්ලේ කරා. මට දැන් ස්ටෝරි මෝඩ් එක කී පාරක් ප්ලේ කරා කියනවා නම් මම මේක රෙකෝඩ් කරා 10 පාරකට වැඩිය සද්ද ඇහෙන්නේ නෑ, මාර සීන් එක. දැන් මට ප්ලේ කරලම එපා වෙලා තියෙන්නේ. උනාට මං ප්ලේ දාන්නම් කමක් නෑ. ඉතින් මොනවා කරා මං කට් සීන් තිබ්බොත් අනිවාර්යෙන් සද්ද වැඩි කරනවා. හරි ඉතින් අපි යන් බලන්න. හරිනේ. ඔන්න අපි යනවා. කමක් නෑනේ. ඔන්න අපි ගියා. ඔන්න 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 ඔය මෙතන මේ තියෙන මෙතන ඔරලෝසුවක් වගේ සීන්. ඔරලෝසුවද කට්ටද මොකද්ද කියන මං දන්නේ නෑ. කොහොම හරි ඔරලෝසුවක් වගේ පේන්නේ. අන්න එතන ටච් කරලා අපිට පුළුවන් අපි කරපු මිෂන් බලා ගන්න. මේකේ තව මේ පොඩි සීන් එකක් තියෙනවා. දැන් මම මිෂන් ටික මේ එන්නේ නෑ. මෙතනට ගිහිලා අපිට අන්තිමට ප්ලේ කරලා එන්න. සමහරක් වෙලාවට මිෂන් ටික වැඩ කරන්නේ නෑ. මටත් වුණා ඒක. ඒක වැඩ කරන්නේ නෑ කියවනේ අර නිකම්ම ඉන්න විතරයි තියෙන්නේ. නිකම්ම ඉන්න එච්චරයි. ඒක ප්ලේ කරලා ආයෙත් ඔයාට යන්න පුළුවන් මිෂන් වල ඔයා ප්ලේ කරපු කලින් එක. අයියෝ කවුද මං ත්‍රී වීල් ස්ටාර්ට් කරන්නේ? අයියෝ වද දෙනවනේ අප්පා. කමක් නෑ කෝ, කමක් නෑ කෝ. මහා වදයක් අප මොකක් හරි කරද්දි අනිවාර්යෙන් සීන් එකක් වෙනව තමයි. Just me, the city, and a little time to relax. Wait, I can see someone. Why is he on top of the train? The seats weren't good enough? අර අරු මොනවා හරි පෙන්නනවා හරියන්නේ නෑ හොඳ. And now, I have a train to catch? මේ අරු හරියන්නේ නෑ කට්ටිය හොඳේ. අරු මොනාද පෙන්නුවත් එක්ක මොනවා හරි පෙන්නුවා අපිට. යයින් යන් ඒකින්ද අනිවාර්යෙන් කොහොමත් ඕකගෙන් සීන් එකක් කරගන්න ඕන හරියන්නේ. ඌ අපිට පෙන්නන මොනවා හරි. යමන් යන්න මෙන්න. කට් සීන් එක මං. හරි ඉතින් ඊළඟට අපි යන්නේ කොහෙද? මට මාර සීන් එක කියන්නේ මේ ගේම් එකේ ලයිව් ස්ට්‍රීම් තියෙනවා කියන්නකෝ අප්පා. අප්පා තමා දැන් මට කියන්නේ ලයිව් ස්ට්‍රීමුත් කරන්න පුළුවන්. ඉතින් මේක මේ මිෂන් එකේ දැන් ස්ටෝරි මෝඩ් එකේ මේ කොහොමද ලයිව් ස්ට්‍රීම් කරන්න තියෙන එක අනිවාර්යෙන් කරන්න ඕනේ. මොකද ඒ ස්ටෝරි මෝඩ් එකටම අදාළ එකක්. ඉතින් අපි දැන් යන්නේ ලයිව් ස්ට්‍රීම් එක කරන්න. මේකේ කාර් වලට හැප්පෙන්නත් පුළුවන්. තව ඇනිමේෂන් එහෙම දාන්නත් පුළුවන් කාර් එක උඩින් පනින. හොඳ ගේම් එකක් ඉතින්. ඔන්න දැන් ඉතින් අපි ලයිව් ස්ට්‍රීම් එක ගාවට ඇවිල්ලා තියෙන. මං එහෙනම් ආයේ සද්ද වැඩි කරගන්න මං කතා කරන එක නවත්තනවා. ඉතින් ලයිව් ස්ට්‍රීම් එක බලන්න තියෙන්නේ. Yo, what's good, guys? It's your boy Spider Fuser. So this is kind of wild. First time I'm trying to swing and stream at the same time. Starfall's looking sharp as ever, and perfect test run for this whole live stream thing. So yeah, hope it goes well. හරි ඉතින් ඔහොම තමා ගේම් එක ඉවර වෙන්නේ. අපිට අලුත් හතුරෙක් ඉන්නවා මේ මොකෙද්ද එක්ක වගේ ඉන්නවා බලාගෙන බලපන් හැටි. හරි ඉතින් ඊළඟ ගේම් එක අප්ඩේට් එකේදී තමා ඉතින් අපිට ප්ලේ කරන්න පුළුවන් වෙන්නේ. එතකන් ඉතින් අප්ඩේට් එක එනකන් බලාගෙන ඉන්න තියෙන්නේ කම්මැලි කමේ. ආතල් එකේ ආතල් එකේ මං ඉතින් ඉස්සරහට ෆ්‍රී ෆයර් වීඩියෝ ගේන්නේ නෑ කියලා හිතන් ඉන්නේ. මගේ ඇකවුන්ට් එක උස්සලා කාලා කන්නේ. හරි ඉතින් කමක් නෑ මං ඒ වුණාට ගේනවා බලන්නම්. ඉස්සරහට මං ඉවෙනුත් ගේන්න බලන්නම් කියලා හිතනවා. එහෙනම් ඉතින් කට්ටියටම මම කියනවා මේක ආතල් එකේ ප්ලේ කරන්න කියලා ගහලම බලන්න ඕනේ. ඉතින් මේක ඔන්ලයින් කිව්වට ඉතින් නිකන් මේ ඩේටා ටික ඔන් කරන් ඉන්න විතරයි. මේ නිකන් ඔන් කරලා තිබ්බත් මට ගහ ගන්න පුළුවන් අවුලක් නෑ. ඉතින් මේක හොඳ ගේම් එකක්. ආතල්. හරි ඉතින් කට්ටිය එහෙනම් බයි බයි. ඉතින් අදට ගිහිල්ලා එන්නම්. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.. Break's over. Let's get back to work. Ow! Yeah, walls hit harder than bad guys.